Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ chocolate bounty bars ගෙදරදිම හදාගන්න විදිහ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා chocolate bounty bars අපි කඩින් මිලදී ගන්න ගියොත් සාමාන්‍ය පුංචි එකක් රුපියල් 200ක් 190ක් වගේ වෙනවා. ඉතින් අපිට ඒ මුදලින් bounty සාමාන්‍යයෙන් 20ක් 25ක් වගේ ගෙදරදිම හදාගන්න පුළුවන්. ඒ නිසා බලමු chocolate bounty කොහොමද අපි ගෙදරදිම හදන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා Desiccated Coconut කෝප 2මාරක්. කෝප 2මාරක් කියන ග්‍රෑම් වල නම් ග්‍රෑම් 250ක්. ඔයාලට මේ Desiccated Coconut දෙසින්දි පොල් කියලා වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. ඉතින් එහෙම මිලදී ගන්නේ නැතුව ගෙදරදීම Desiccated Coconut හදන විදිහ මම මීට කලින් වීඩියෝ එකක් කියලා දීලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එක මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම්. එතනින් ගිහින් ඒ වීඩියෝ එක නරඹන්න. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා milk maid කෝප එකක්. සාමාන්‍ය පුංචි මිල්ක් මේට් ටින් එකකින් කෝප් එකක් ඉවත් කරගත්තාම මෙන්න මේ වගේ ප්‍රමාණයක් තමයි ඉතිරි වෙන්නේ. ඉතින් අපිට මේ වැඩේ හරිම පහසුයි. මුලින්ම Desiccated Coconut ටික මේ වගේ ලොකු මික්සින් බෝල් එකක දාගන්න ඕනේ. ඊළඟට අපි ඒකට ටින් කිරි ටික එකතු කරගන්න ඕනේ. ඊළඟට මේ දෙක හොඳින් මේ විදිහට මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එක බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් miss නොවී නරඹන්න පුළුවන්. අපි හදාගත්ත bounty bar මිශ්‍රණය මේ විදිහට අතරම් ගුලියක් කරලා බලද්දී ඒක මේ විදිහට හොඳින් බැඳලා තියෙන්න ඕනේ. හරි පේනවා ඇති. හොඳින් ගුලියක් කරගන්න පුළුවන් මට්ටම තියෙන්න ඕනේ. දැන් මම කරන්නේ මිශ්‍රණය මේ විදිහට එක මේස හැන්දක් අරගෙන ඒක අතට අරගෙන bounty bar එක හැඩයට හදා ගන්නවා. හොඳින් බලාගන්න හැඩය කොහොමද හදන්නේ කියලා. මේකේ හැඩය හදාගන්න අපිට හරිම පහසු වලට පේන්නේ. අපි එකක් දෙකක් හදාද්දී අතට නිකම්ම හොරු වෙනවා. වලට පේනවා ඇති. මෙන්න මේ විදිහට ලස්සනට පිළිවෙලට හදාගන්න. අපි මේ විදිහට හදාගත්ත bounty bar ටික parchment paper එකක් හරි එහෙම නැත්නම් wax paper එකක් හරි එලෙප්පු පිඟානක් උඩින් තියාගන්න ඕනේ. මම ඔයගොල්ලන්ට තවත් එකක් හදලා පෙන්නන්න මුලින්ම අපි මේක හොඳ ගුලියක් විදිහට අතට හදා ගන්න ඕනේ. එතකොට තමයි හැඩය හදපුවාම කැඩෙන්නේ නැතුව තියෙන්නේ. මෙතන මම මේ විදිහට හදාගත්ත bounty bars ටික ඊළඟට මේක හොඳින් සෙට් වෙන්න පැයක් දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටස තමයි තියන්නේ. පැය දෙකකින් වගේ පස්සේ අපි මේක කවර් කරගන්න චොක්ලට් මිශ්‍රණයක් හදාගන්න ඕනේ. මම දැන් යන්නේ චොක්ලට් මිශ්‍රණය හදන්න. මුලින්ම මේ වගේ හොඳින් නටන උණු වතුරක් අරගෙන ඒකට මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් තියාගන්න මම. ඊළඟට මෙතන cooking chocolate ග්‍රෑම් 200ක් තියෙනවා. ඒක දාගන්න මික්සින් බෝල් එකට. දැන් මම මේකට බටර් මේසන්දි එකක් එකතු කරනවා. ඉතින් මෙතෙන්දී සඳහන් කරන්න ඕනේ ලංකාවේදී වගේ නම් බටර් වැඩිපුර එකතු කරන්න එපා. එතකොට චොක්ලට් එක සෙට් වෙන්නේ නැතුව යනවා. නමුත් සීතල රටක ඉන්න කෙනෙක් නම් බටර් ටිකක් වැඩිපුර එකතු කරන්න. මොකද එහෙම නැත්නම් ඉක්මනින් චොක්ලට් එක ගල් ගැහෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ චොක්ලට් එක දිය කරගන්න වතුර භාජන ලිපේ තියෙද්දිම චොක්ලට් භාජනේ වතුර භාජනේ උඩින් තියලා දිය කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඩබල් බොයිල් ක්‍රමයට. එහෙම නැත්නම් මයික්‍රෝවේව් එකක් තියෙනවා නම් ඒකේ විනාඩියක් වගේ දාලා තියලා මේක දිය කරගන්න පුළුවන් හරිම පහසුවෙන්. මේ තියෙන මේ විදිහට දිය කරගත්ත චොක්ලට් එක. ඒ වගේම තමයි සීතල රටක ඉන්න කෙනෙක් නම් මේ චොක්ලට් භාජනය උණු වතුර එක උඩින් ගන්න එපා. උණු වතුර එක උඩින් තියාගෙනම චොක්ලට් ටික ඩිප් කරගන්න. මේ තියෙන පැය දෙකකින් පස්සේ එළියට ගත්ත bounty bars ටික මේ වෙද්දි හොඳින් සෙට් වෙලා තියෙන්නේ. මම දැන් කරන්නේ චොක්ලට් වලින් කවර් කරගන්නවා මේක. මේ විදිහට චොක්ලට් එකට දාලා හොඳින් මේක කවර් කරගෙන ගෑරුප් එකකින් එළියට ගන්න. ඊළඟට මේ විදිහට හොඳින් චොක්ලට් ටික බේරගෙන parchment paper එකක් එලාගත්ත තැටියක් උඩින් හරි ප්ලේට් එකක් උඩින් හරි තියාගන්න මේ විදිහට පරිස්සමෙන්. ඒ වගේම ඔයගොල්ලෝ දැකලා ඇති bounty bars වල උඩ මෙන්න මේ වගේ ඉරි තුනක් තියෙනවා. අපිට හැන්දක් අරගෙන මෙන්න මේ විදිහට ඒ ඉරි තුන මාක් කරගන්න පුළුවන්. දැන් අපි මේ ටික චොක්ලට් වලින් කවර් කරගෙන තව පැයක්වත් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. ඒ වගේම තමයි මේක තවත් දවසක් වගේ පරණ වෙද්දි තමයි නියම රසය එන්නේ. ඉතින් මේ තියෙන මම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත චොක්ලට් බවුන්ටිස් ටික ඔයාලට පේනවා ඇති කඩෙන් ගන්න චොක්ලට් එකක් විදිහටම ඒ පෙනුමට ලස්සනට තියෙනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් මේ චොක්ලට් බවුන්ටි රෙසිපි එක try කරලා බලන්න. පොඩි කෙනෙක්ගේ බර්ත්ඩේ එකට වගේ හොඳින් මැච් වෙන මේ වගේ කෑමක්. මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම් ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. ඇතුළත් ඔයාලට පේනවා ඇති කඩෙන් ගන්න චොක්ලට් බාර් එකක් විදිහටම ගොඩක් ලස්සනට තියෙනවා කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.